අනතුරු ඔන්න ලංකාවේ අවුරුදු මාසි ප්‍රසංග පටන් ගන්නේ අප්‍රේල් 10 වනදා මහා වැඩක් සනිදප අජිත්ගේ ප්‍රසංගය. ඒ වගේම 11 වනදා මගේ මිත්‍රයා දංගල්ල වසන්ත දංගල්ල මඩම්පැල්ලේ Wi-Fi. ඒ වගේම තමයි මගේ බොහොම හිතාදර යාළුවා අපේ බණ්ඩාරගම ලක්ෂ්මන් අයියා ඩුබායි වල ඉන්න එයාගේ ප්‍රසංගය තියෙනවා අප්‍රේල් 12 වනදා පර්පල් රේන්ජ් එක බණ්ඩාරගම. 13 14 නිවාඩුවක් අරන් තියෙනවා. ආවොත් ප්‍රසංගයක් 14 කරනවා. ඔන්න 15 ඉන්නේ මම ෆ්ලෑෂ්බැක් එක වන්නිය සන්නිය නිකවැරටිය ප්‍රසංගය. 15 16 17 18 ඔක්කොම ෆ්ලෑෂ්බැක් එකේ ඉන්නේ මම. 16 සීදුවේ, 17 විශ්ව කලාවේ අපේ කපිලගේ වැඩේ පිළියන්දල විශ්ව කලාවේ, 18 අමුණුගොඩ චරිත් වැලිවත්තගේ වැඩේ අමුණුගොඩ. තවත් පොඩි සටහනක් තියෙනවා හාල්පන්විල ලයින් 1 ප්‍රසංගය ගැනත් බලමු දෙකෙන් කෝකද වැඩි බර. එය 19 තලාවේ අපි හමු වෙනවා ඇවටා එක අර රජරට මහා දැවැන්ත සංදර්ශන අත්දැකීම. මං හැමදාම කියන්නේ රටටම ආදර්ශයක් රජරට තලාව කියලා. තලාවේ ප්‍රසංගය තමයි අප්‍රේල් 19 වනදා පවත්වන්නේ. 20 ඔන්න යළිත් මං ෆ්ලෑෂ්.